ඔයාලා හැමෝටම සුබ දවසක්. ඔයා කැමතිද ඔයාගේ අතේ තියෙන ෆෝන් එකෙන් ගේම් ගහලා මාසෙට රුපියල් ලක්ෂයක් දෙකක් ලේසියෙන් හොයන්න? මේ සයිට් එකේ නම 888 ස්ටාර්ට්. ඔයා තාමත් මේ සයිට් එකට රෙජිස්ටර් වෙලා නැත්තම් යන්න මේ වීඩියෝ එකේ පළවෙනි කමෙන්ට් එකට ගිහිල්ලා ඒ දාලා තියෙන වීඩියෝ එක බලලා ඔයාට පුළුවන් හරියටම ඇකවුන්ට් එකක් හදාගන්න. ඒ වගේම 888 ස්ටාර්ට් සයිට් එකට ඩිපොසිට් විඩ්‍රෝ ඉතාමත් විශ්වාසයෙන් කරගන්න මේ දාලා තියෙන WhatsApp එකට මැසේජ් එකක් දාන්න. අපි අද කතා කරන්නේ ඇෆ්‍රිකන් රවුට්ලේට් කියන ගේම් එක. මේ විදිහට ඔයා යන්න ඔයාගේ 888 ස්ටාර්ට් සයිට් එකට ගිහිල්ලා මෙනු බටන් එක ටච් කරන්න. ඊළඟට 888 ගේම්ස් එක ටච් කරන්න. දැන් මේකේ සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඇෆ්‍රිකන් රවුට්ලේට්. අපි අද ප්ලේ කරන්නේ මේ ගේම් එක. ඉතින් මේ විදිහට අපි මේ ගේම් එක ටච් කරාට පස්සේ ඔයාට පුළුවන් මේකේ ප්ලේස් a bet කියන එක ටච් කරලා ඔයාට පුළුවන් මේකේ බ්ලැක් රෙඩ් කියන දෙකෙන් එකක් තෝරගන්න. ඉතින් හැම වෙලාවෙම මේකෙන් මේ බ්ලැක් හරි රෙඩ් හරි විතරක් තෝරගෙන බෙට් කරන්න. හරි, මං දැන් මේකේ බ්ලැක් කියන එක තෝරගන්නවා. ඊළඟට බෙට් එකට හැම වෙලාවෙම රුපියල් 100න් බෙට් කරන්න. ඊළඟට ප්ලේස් එක බෙට් ටච් කරා. මෙතන ස්පින් කියන එක ටච් කරාට පස්සේ මේ විදිහට මේ වීල් එක කැරකිලා බෝලේ කළු එකක නැවතුනොත් අපිට ඒකෙන් ප්‍රොෆිට් එකක් ලැබෙනවා. ඉතින් ඔයා දකින්න ඇති මට දැන් රුපියල් 110ක ප්‍රොෆිට් එකක් ආවා. ඉතින් මේ විදිහට නැවතත් රිපීට් කරනවා. මෙතන නැවතත් මේ විදිහට මෙතන බෝලේ කැරකෙනවා. ඒකෙත් මට රුපියල් 110ක් ප්‍රොෆිට් එක ආවා. ඉතින් නැවතත් මේ විදිහට කැරකුවා. හදිස්සියේ හරි දාපු එකක් ලොස් වුණා. දැන් ඒක ලොස් වුණා හේතුව මං සිලෙක්ට් කරේ බ්ලැක් එකට බෝලේ නවතී කියලා. ඉතින් නැවතුනේ රතු එකේ. හැබැයි අපි නැවතත් මේක චේන්ජ් ටු ස්ටේක් ගිහිල්ලා මෙතන දාපු ගාන ඩබල් කරලා ස්පින් කරමු. ඒකත් ලොස් වුණා. ඉතින් හදිස්සියේ හරි මේ විදිහට එකක් ලොස් වුණොත් අපි දාපු ගාන ඩබල් කරලා දාමු. එතකොට දෙකක් තුනක් තමයි උපරිම ඒ විදිහට දාලා ලොස් වෙන්නේ. අනිවාර්යෙන් ඊළඟ එක ප්‍රොෆිට් වෙනවා. දැන් මම මෙතෙන්ට රුපියල් 1000ක් බෙට් එකට දාලා මේ විදිහට ස්පින් කරනවා. ඒක වින් කරා. නැවත රුපියල් 2000ක් අපි දාලා බෙට් කරලා බලමු. හරි, ඒකත් වින් කරා. ඉතින් මේ පොඩි ටයිම් එකේ මං දැන් රුපියල් 3500කටත් වඩා වින් කරා. ඔයත් මේක try කරලා බලන්න. සුපිරි ගේම් එකක්. හැබැයි ඔයාගේ ඉවසීම තියෙන්න ඕනි. දවස තිස්සෙම මේක ප්ලේ කරන්න එපා. එහෙම වුණොත් නම් ඔයා දන්නේම නැතුව ලොස් වෙන්න පුළුවන්. ඒ හින්දා ඉවසීමෙන් මේකේ ප්ලේ කරලා හොඳ ගේමක් ගහන්න පුළුවන්.